චිත්‍රලතා වර්ගය දාසී විමානය නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදු රජාණන් වහන්සේට නමස්කාර වේවා. පින්වත් දෙව්දුව, ඔබ ඉන්නේ මේ සොඳුරු චිත්‍රලතා වනයේ. දිව්‍යාංගනාවන් පිරිවරාගෙන ඉන්නවා ඕසදි තාරුකාව වගේ. හැම දිශාවක්ම බබලවනවා. ඔබ දේවේන්ද්‍ර වූ ශක්‍රයා වගේ. ඇත්තෙන්ම ඔබට මෙවැනි ලස්සනක් ලැබුණේ කොහොමද? මොන වගේ පිනකින්ද ඔබට මේවා ලැබුණේ? සිතට ප්‍රිය උපදවන මේ සැප සම්පත් ලැබුණේ මොන වගේ පිනකින්ද? මහානුභාව ඇති පින්වත් දෙව්දුව, මිනිස් ලෝකේ ඉන්න කාලෙදී මොන වගේ පිනක්ද ඔබ කළේ? ආනුභාව සම්පන්නව ඔය බැබලි බැබලි ඉන්න පින මොකක්ද? ඔබේ සිරුරෙන් විහිදෙන එළියෙන් හැම දිශාවම බබලනවා. මොග්ගල්ලාන මහරහතන් වහන්සේ තමයි මේ ප්‍රශ්න ඇහුවේ. ඒ ගැන ඒ දෙව්දුව ගොඩාක් සතුටු වුණා. මොන වගේ පින්කම් වලින්ද මේ සැප ලැබුණේ කියන ප්‍රශ්නයට ඇය මෙහෙමයි පිළිතුරු දුන්නේ. මං අතීත ජීවිතයේ මිනිස්තුවක් වෙලා හිටියේ. මං ඒ කාලේ දාසියක්. අනුන්ගේ ගෙවල් වල බැල මෙහෙවරකම් කළා. සදහම් ඇස් ඇති මහා යශෝරාවයක් ඇති ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවිකාවක් බවට මං පත් වුණා. අටලෝ දහමින් කම්පා නොවන ඒ බුදුරජුන්ගේ ශාසනයෙහිම සසරෙන් නිදහස් වෙන්නයි මට ඕනි වුණේ. ඒකාන්තයෙන්ම මේ කය බිඳිලා ගියාවේ. මේ ධර්මය අවබෝධ කරගන්න මං ගන්න උත්සාහය ලිහිල් කරගන්නේ නෑ. ලෝතුරු සැප සලසන සුන්දර වූ නිවනට ඇති මාර්ගය මේ පන්සිල් වලින් යුක්තයි. මේ මාර්ගයේ කෙලෙස් කටුකොහොල් නෑ. කෙලෙස් පඳුරු නෑ. ඍජුයි. බුද්ධාදී සත්පුරුෂයන් වහන්සේලා විසිනුයි මේ නිවන් මඟ පෙන්වා දෙන්නේ. මං ස්ත්‍රියක්. නමුත් යම් මාර්ගයකින් මේ දහම් මාවතේ ගමන් කරනවාද, ඒ මගේ උත්සාහයේ ප්‍රතිඵල ඔබටත් දකින්න පුළුවනි. සියල්ල මැඩලන සක්දෙව් රජදුන්ගේ මధుර අල්ලාප සල්ලාපයන්ට මාවත් කැදවෙනවා. මාව සතුටින් පුබුදුවන්නට 60,000ක් තූර්ය භාණ්ඩ වාදනය වෙනවා. ආලම්බ දිව්‍ය පුත්‍රයා, ඒ වගේම ගග්ගර, බීම, සාදුවාදී, සංසය, පොක්කර, සූපස්ස යන දිව්‍ය පුත්‍රයන්ද, වීණා මොක්කා දිව්‍යාංගනාවද, ඒ වගේම නන්දා, සුනන්දා, සෝනදින්නා, සුචිම්බිතා, අලම්බුසා, මිස්සකේසි, පුණ්ඩරීකා, අතිදාරුණි යන දිව්‍යාංගනාවන්ද, ඒනිපස්සා, සුපස්සා, සුබද්දා, මුදුවාදිනි යන දිව්‍යාංගනාවන්ද සංගීතයෙන් මාව සතුටු කරවන අය අතර ප්‍රශංසනීයයි. ඒ දේවතාවෝ මා කැමති වෙලාවට මා ඉදිරියට පැමිණෙනවා. අපි දැන් නටමු, අපි සින්දු කියමු, අපි ඔබව සතුටු කරනවා කියලා කියනවා. පින් නොකළ උදවියට මේ වගේ දිව්‍ය විමාන ලැබෙන්නේ නෑ. පින් කරපු අයටමයි ශෝක නැති තෞතිසා දෙවියන්ගේ මේ රම්‍ය වූ නන්දන මහවනය ලැබෙන්නේ. පින් නොකළ උදවියට මෙලොව සැපයකුත් නැහැ, පරලොව සැපයකුත් නැහැ. එනමුත් පින් කළ උදවියට නම් මෙලොව වගේම පරලොවත් සැප ලැබෙනවා. තෞතිසා දෙව්ලොව දෙවියන් හා එක්වෙන්න කවුරු හරි කැමති නම් බොහෝ සෙයින්ම කුසල් රැස් කරන්න ඕන. පින්කල උදවියමයි දෙව්ලොව ඉපදිලා සැප සම්පත් ලබලා සතුටු වෙන්නේ.